සාදරයෙන් පිළිගන්නවා අපේ නිමා ටෙක්නික් YouTube channel එකට. ඉතින් යාළුවනේ අද අපි කරන්න යන්නේ කොහොමද මෙන්න මේ විදිහට මේ වගේ AI photos හදාගන්නේ කියලා. ඉතින් මේක දැන් ගොඩක් Facebook එකේ ට්‍රෙන්ඩ් වෙන ෆොටෝ වගයක්. ඉතින් ඔයාලා මේකට මුලින්ම ඕපන් කරගන්න ඕනේ. හරි එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යන්. ඔයාලා අපේ චැනල් එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. එහෙනම් මේ වීඩියෝ එක හොඳ නම් වීඩියෝ ලයික් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ අපි යමු වීඩියෝ එකට. ඔයාලා මං ආයෙ ඉතින් මේක ලැප් එකෙන් තමයි කරන්නේ. ඉතින් ඔයාලා ඔයාලගේ Chrome browser එක ඕපන් කරගන්න ඕන නැත්නම් Google එක හරි. ඊට පස්සේ ChatGPT කියලා ChatGPT එකට යන්න ඕනේ. ඊට පස්සේ මම මේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ පින් කමෙන්ට් එකේ දාලා තියෙන ප්‍රොම්ප්ට් එක අරගෙන මෙන්න මෙතන දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන ප්ලස් අයිකන් එකක් තියෙනවා පේනවද? ඒකෙන් ඔයාලට ෆොටෝ එකක් ඇඩ් කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලගේ my files එක ඕපන් කරගෙන drag and drop කරගන්න පුළුවන්. WP එක. ඉතින් දැන් ඒක ලෝඩ් වෙලා ඉවරයි. ඉතින් දැන් මේක සෙන්ඩ් කරනවා මං ChatGPT එකට. ඉතින් ChatGPT එක මට හදලා දුන්නේ මෙන්න මේ වගේ ෆොටෝ එකක්. ටෙක් සේවි ටෙක් විදියට තමයි හදලා දීලා තියෙන්නේ ChatGPT එක තෝරලා තියෙන්නේ මාව ඒ විදියට. ඉතින් මං තවත් ඒ විදියට හදාගත්ත ෆොටෝ එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලට මේක කරන්න තියෙන පොඩි වැඩයි. ඔයාලට මම පහළ දාලා තියෙන ප්‍රොම්ප්ට් එක දීලා ඔයාලගේ ෆොටෝ එකක් ඇඩ් කරගන්න ඕනේ. එතකොට ChatGPT එක ඔටෝ මේක හදලා දෙනවා විනාඩි 10 තප්පර 10කින් වගේ. හරි එහෙනම් යාළුවනේ මේ වගේ තවත් වටින වීඩියෝ එකක් බලන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එක හොඳ නම් වීඩියෝ ලයික් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ මේ වගේ තවත් වීඩියෝ එකකින් ඔයාලට සුබ දවසක්..